බෑ මට දරු කමට. මේවා ලෝකයාගෙන් හංගපු කරුණු. නුඹ විතුරුණු එය රිදුනා තරුණුවට. ඇය නුගහ ඇඳෙහි කරමින්මයි කල්පනා. නුඹ ආව දින සිට නැත සිහි කල්පනා. ගයමි වසරකට පනත් දල්වලා දුක දනි පරගනේ නැවතුන මල්වල. පුවත ගිහි නැසූ නිමේෂයකදී දිගැසූ මමත් පස්සේ තමා දන්නේ පුතේ ඉපදීම හරි දුකක්ලු. පුවතකි මාව හිනැසූ නිමේෂයකදී දිගැසූ මමත් පස්සේ තමා දන්නේ පුතේ ඉපදීම හරි දුකක්ලු. කකුල් නොදදී ඒ ගැඹුර බලන්න ඕන රිටකින්. දැනටත් රිම් එකෙන් කොහොම අරන් දෙන්ද විටමින්. මටත් හොරෙන් නුඹේ අම්මා උඹ හිතමින් මායි අම්මයි තනි වුණා දුක නිව්වේ නිකොටින්. කවුරු කිව්වා පිටින් අපි උඹ යව්වේ ගතින් මිස යව්වේ නෑනේ හිතින්. අපිව තේරුම් ගන්න ඉතින් උඹේ පියා කුරුල්ලෙක්ගේ අත් හැරගත මිටින්. උඹේ වාරේ එනකල් ඉන්න තැනක පරිස්සමට හිටින්. සමා වෙන්න දහස් වාරයක්ම සමා වෙන්න සුදුසුයි දඬුවමට එපා මේ පව් කමා වෙන්න. උඹ යව්වේ බඩෙන් නෙවෙයි මේ අපායෙම. උඹ නැවත ඉපදුනොත් ආයෙත් මගේ බබා වෙන්න. වටේ උන් විකල්පයන් පෙන්නයි කුලී ගෙදර මමයි උඹේ අම්මයි උඹයි දෙන්නයි. මං කිව්වේ දැනට ගිහින් ආයෙ එන්නයි මට තව කාලය ඕන මේ ගිනි නිවෙන්නයි. පුවත ගිහින් නැසූ නිමේෂයකදී දිගැසූ මමත් පස්සේ තමා දන්නේ පුතේ ඉපදීම හරි දුකක්ලු. පුවතකි මාව හිනැසූ නිමේෂයකදී දිගැසූ මමත් පස්සේ තමා දන්නේ පුතේ ඉපදීම හරි දුකක්ලු. හරිම මුස්පේන්තු පාළුවක් උඹ යැව්වා කිව්වා මං මට බැන්නා මගේ යාළුවත්. බය දකින්න හීනත් ලේ ගැවුන සාලුවත් හැම දාපු එකා වැරදි ඒ අම කාපු මාළුවත් වැරදි. ඔව් පුතේ කාදිනුත් වෙයි වැරදි. ගෙදර වෙනස් තිබුණාට වඩා පැවති සැපදී හදාගන්නට තමා කැමති. කොල්ලෙක් වශයෙන් ජීවිතේම තේරුම් ගත්තා නැවති. තේරුම් ගත්තා නැවති. ඔව් මං තේරුම් ගත්තා නැවති. කොල්ලෙක් වශයෙන් ජීවිතේම තේරුම් ගත්තා නැවති. Represented by Maga Boy. Hey. මස්තේ කඩගන්න ආපු එවුන්ට නමස්තේ ළමයි. ලෝක ගහිලා මිස කළු කලන්තේ නෙමෙයි. නැති තැන චණ්ඩිය උන් ආවේ අපි ගිද්දි නෙමෙයි. අපි දැඩිස් කියන්නේ මහ ලොකු සිද්ධි නෙමෙයි. එහෙන කාලක සිට පොරක කාලා සෙල්ලම ගේමක් ගහගෙන බැරි වෙච්ච මෝඩ පකාලා මිස් නොකර බාලපන් අකුරක් ගානේ මල්ලි යකු ඩිස් නොකර මල ආවන් කොහොම ඩිස් වුණා ඔබ කියපු ආරංචිය මෙතන සොසයිටි එක ගල් කෝස් දාන. මට හරියන්නේ නෑ ගෝත්‍රය බොරු මෝස් දාන. නෝබා ගේමක් ගහලා වැඩි කරගන් අප්පා ලූස් ගාන. මම ලූස් නෑ බං මේ ජීවිතේ අම්බලා තියෙනවා බොල වගේ හුත්තලා දාස් ගාලා. කියපන් බාස් ගාලා ඕනම කැරියක් කණ්ඩම් කරනවා බිම දාලා දාඩාස් ගාලා. ගන්නන් අම්මට සිරි කළා දන ගහපන් කැරි කොල්ලා. අස්සර වගේ නම් ගෙදරට එන්නේ දැන් බෑ හුත්තම මැරි කළා. හිත දුරා නම් සොරි කොල්ලා. අඩෝ කැරි කොල්ලා ගනින් දුකවා මෙහෙන් දැම්මොත් ඉඳන් මම තම මුඛ වාඩාන් කැරි පොන්සි ලුක ආ අවධානෙ මිදපා මගම් පුරින් ගන්න එපා හොකෝ. උඹලා ගෙවල් එහා පැත්තේ අපේ මාමලා ඉන්නේ දැන් ගත්තො ගහන්නේ නෑ කම්මුලත් ගාවල වයි උඹ වගේ උන් තම දුක දෙද්දි පාවල දෙන්නේ එලි බහින්න එපා උඹ රෑවල කොල්ලෝ නාවල ගන්නේ. ජම්බෝ රියල් බුක් එක මේට බෙදන්න මේතර දාලා. උඹ ඩීල් දැම්මලා ගෙදරට යවනවා මාතර ගාලා. ගාන බෝතල් පාරක් ගෙනවන දැන් පොඩ හාම නල්ලු. ගැට ගාලා චික්ක උත්තෝ උඩාරිනව සමනල්ලු. මම එන්න අවුලක්ද වතම්බි ගා ගන්න පෝ. බුදු අයියේ කියන්නේ නම් ආවේ අයියේ කියන්නේ නම් ආවේ. බැහෙන්න මොකුන්ද ඉදකින් ටව් කන්න ගවමද. ෂෝඩක් කියන් නම් ආවේ ෂෝඩක් කියන් නම් ආවේ. මම එන්න අවුලක්ද වතම්බි ගා ගන්න පෝ. බුදු අයියේ කියන්නේ නම් ආවේ අයියේ කියන්නේ නම් ආවේ. බැහෙන්න මොකුන්ද ඉදකින් ටව් කන්න ගවමද. ෂෝඩක් කියන් නම් ආවේ ෂෝඩක් කියන් නම් ආවේ. කියපන් ඉදි සිංහයන් හැරවන්නේ මොකෑ ඔහෙ ගොරවන්නේ ඔහොමද හුත්තෝ ඔරවන්නේ වත්ත ඇතුලේදී යාළු මොන බල සැරවන්නේ උන් දරු නෙමෙයි දැරියන්නේ කීබෝඩ් කැරියන්නේ උන් හෙන මැර යන්නේ කැරි කැට යන්නේ උඹ වත ගැට ගාලා හුත්තෝ මම ගැට යන්නේ අපි නම් අගේට යන්නේ ෂී චේන්. උඹේ ගෑණි මගෙත් හිට නෑ මේ කපේට යන්නේ. වගකීමෙන් තොරව සින්දුවක් දාමු ඔන්න ඒ කවුද මං පුරෙන් ගේ මිලපු නැහැ සමනල ගැට දාලා ගැට ගාන පෝල් ගහේ ගෑනු දම්බල උළුඩ ගස්සන ඩෝන් ගාලා මූල් ගහේ. උඹ මොනම පක්කයා වුණත් අපිට මොකෝ පෝස්තරේ හිටියත් නොහිටියත් මේ මට මොකෝ ආයි කොට පකෝ උඹ පලයන් දාගෙන පික් මී ටෝක් කරන අපිත් ඉන්ටර්විව් කරන බග්නි මොන ලෝකෙට කඩබඩ උඹේ හැසිරීම සීරෝ අතාරින්නේ ගඩබඩ උඹලගේ හිප් හොප් හීරෝ වෙන්න මොන හරි පැත්තක් බලපන් ඌට තීරුම් කරපන් බ්‍රෝ සික්ස් පුළුවන් හුත්තක් කරපන් කවුරු හරි උගන්නපන් බේසික්ස්. කොහෙද ටවුන් එක? තමයි යාළු දුන්නේ කොල්ල හොයන සවුන්ඩ් එක. වා බලපන් උඹලා අපේ ක්‍රවුඩ් එක. පිළිගන්න බැරි නම් අම්පෙයාගෙන් අහපන් අවුට් එක. රැවුලක් නැති පෙනුමෙන් උඹ මට නම් කම්බි පණුවෙක්. උඹලා තාප්පේ අපේ උන් ගහවි මාගම්පුරේ යනුවෙන් යන්න වෙන්නේ කිලි කරුවෙන්. අපි ආස ඉන්න අමුවෙන් මේක ලියන කලින් ගහපු බඩුත් ගත්තේ කොරලැස් ගම්මුවෙන්. මෙන්න අවුලක්ද වතම්බි ගා ගන්න පෝ. බුදු අයියේ කියන් වැඳන් ආවේ අයියේ කියන් වැඳන් ආවේ. ඇහෙන්න මොකුන්ද ඉදකින් ටව් කරන ගවමද? ෂෝඩක් කියන් ඇඳන් ආවේ ෂෝඩක් කියන් ඇඳන් ආවේ. මෙන්න අවුලක්ද වතම්බි ගා ගන්න පෝ. බුදු අයියේ කියන් වැඳන් ආවේ අයියේ කියන් වැඳන් ආවේ. ඇහෙන්න මොකුන්ද ඉදකින් ටව් කරන ගවමද? ෂෝඩක් කියන් ඇඳන් ආවේ ෂෝඩක් කියන් ඇඳන් ආවේ. කො එන දැන් පියම්බ කණ්ඩ මයින් පාන් ආවේ රැපෙන් විදින අරම සයිනෝ පාම් රංග ඉඩොරේ ගලන්න සැරෙන් වහිනකම් බොලගේ දින වලක් ගුයි ම බහිනකම් කීෆ තමා දෙන්නේ කලාවට රස මන වැඳුණුත් අයියා ම රැපෙන් කරකල්ලා දෙන්න දඟ පන්දු රැප දානේ වෙස්සන්තර මම වෙන සැප දඳුන් මං මල දාට සෙල්ලම කන වැඳුන් වදන් හිඟ නිසා මේ රුකඩ ටික වේලි දෙන්නම් රැප පැයෙන් පැය පුවත් වගේ ඩේලි සෙල්ලම අම්මගේ පොඩි ලේලි ඩෝ මට ලෙඩ පමණටත් එන්නේ තද පේලි මේ සීනි ඩිමාන්ඩ් වෙන කලක්කා එඬ දුක නිවා ගමු මලක්ගා මුන් මී වදයකට ගලක්ගා දුවයි ගන්න බෑ කිය වලක්වා මැරුණා දුකන්නේ මට මතක් වෙදි තනියට ඉන්න බව ඉදතු කනත්තේ මල නිකද පුතා ආ බොඳ මේ ඔසු වදන් සැනින් ගතේ අමුතු පණක් දේ. ඇයි මේ මොකෝ මේ කලබලෙන් වගේ මං හිතන්නේ උඹට කලන්තේ මට වැහිලා ඩොවින්නේ තනි කොටි අවතාරේ බොළ මග මම ඉන්නේ අනන්තේ. මීට මොළ වදි වම දකුණ කිව්වා පණ අපි මුන්ට දුවනකම් ගාමු චබි මවදි නාද රඟ දාමු. අසීමිත සැපක් දෙන හින්දා මේ කලාවේ නමෙන් මගේ රූපේ බිත්ති වලත් රාමු. මේ සෙල්ලම බංගලාවොත් කෙරුවොත් ලැඹට දෙන ඉහළ පදවිය ඩෝ හාමු. ඒ කටු උන් කරන්නේ මොකටද උපදීම විසමේ කටනම් ආවේ ආරෙන් දොර විතරයි බං මං අරින්නකම් බලන් හිටියේ පෙන ආවේ ඇත්තම තමයි ඩෝ TRA අඩු පාඩු නැතේ අදටත් නිසිද වෙන යමට මේ ගැමට කියන්නේ කොහමත් වැඩි නහරේ. දෙසෙල්ලම බංගලාවක් නම් මං අනන්ත නිදා ගන්න ඇති බං ඒ බංගලාවේ සාලේ. නෑ මං තට්ටු ගෙවල් දැක්කේ නෑ මං දැක්කේ හිර ගෙවල් එකයි මට උන්න සහලොලා. ඔව් ඩෝ කොළඹ පම්පෝරි දැම්මොත් අත අරින්නේ කර කොලා ඉස්මුරු තාව වගේ නම් ෆ්‍රී වෙන්න කොකා කෝලා පංකාදු පහයි කන්න කල්ලි වෙන්න ගනින් දොලා. මම මැරඩෝනා වගේ බං රවට්ටන් අතල එක මේකේ මේකේ මට වන්නේ අඩෝලා අඩෝනා. හඬ මවගේ කටු ඉබේ පිට උනාලු වද දීලා නොසඳාලයේ කිප දේ කාසල්. මේ සුරසල් වසා ඇති කාලේ වදනි මත් කළ මේ කටවරන් කෙඩි මේ වචන මෝෂන්. තනි කොටි අවතාරේ වසර තිබ්බොත් නම් අඩි දෙකක් ගොදුර මර්ඩර්. දැන් මම මේ ජවනිකාවේ ඩොක්ටර් නිදි බෙහෙත් ඉදන් නින්ද කඩ රංගන ලැබඩෝ වේෂන්. හොඳ සියක් මැද පෙනේ කැපිලා තනි වැරැද්ද. මේ සෙල්ලම මන මාලි ගුරුතුමා ද වැද්ද. කෝ නැද්ද මේ ඇද්ද අනේ ආච්චිගේ රෙද්ද. හම්බ දම්බ නෙමෙයි ගෙවල් කිරලා මැද්ද. මං කිඹුලා උඹ හිකනලා විහි පැටලි මැරෙන්න එපා විඳවලා. හේ අමු නගන මං ඉදවලා ලැම්බ රැප අසවන්නේ බොලා ඉඳවලා. දුරකට. සැලෙනු එපා කොල්ලගේ එක බැනුමකට. මම විස බීජ වැටුනේ කහ වතුරකට. කැමතිද කෙලේ අනියම් ඇසුරකට? යමු පැලකට හොව් රජ මැදුරකට. සැලෙනු එපා කොල්ලගේ එක බැනුමකට. මම විස බීජ වැටුනේ කහ වතුරකට. කැමතිද කෙලේ අනියම් ඇසුරකට? අපි හමු වුණේ බාධක රැසක් අතරින්. මේ රස එන්නේ තොල් පෙති හතරින්. වැරදි විවේකයකි මේ දිවි කතරින්. සුර සැප පතනු බැහැ හිත රාවණත වී. නැව් ගිය මුහුදේ වදිනවද පාර? මම ඔයාගේ තතු නොඅස නෙමි හාර හාර වෙනදට අඩි පාරේ අද යමි තාර පාරේ. අද සිට වැඩි කරමුද හමු වෙන වාර. වයිෆට ආදරේ ඔයාට මම ආසයි. ටයිමින් අවුල් ගියොත් නැති වෙන නිදහසයි. පොළවට වඩා වැඩියෙන් කැමති අහසයි. රැකිය යුතු ලොකුම රහස අපේ රහසයි. කියවෙවි නැලවෙවි තා ගණන් ගන්න එපා කෙලේ අක්‍රමිකතායි. නුඹ දෙනෙත කියවයි කතා. තව දිනක නොහැක එන නුඹව පතා. එන්න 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 කෙල්ලේ තව ඔහොම වැනියා. නදවත් මගේ හිතට නිදහසක් දැනියා. නුඹ වෙතට එන්නෙමි ඉර බැනියා. නුඹයි කෙල්ලේ මතුවටත් මගේ කෙල්ල අනියා. යමු පැලකට හොව් රජ මැදුරකට. සැලෙනු එපා කොල්ලගේ එක බැනුමකට. මම විස බීජ වැටුනේ කහ වතුරකට. කැමතිද කෙල්ලේ අනියම් ඇසුරකට? යමු පැලකට හොව් රජ මැදුරකට. සැලෙනු එපා කොල්ලගේ එක බැනුමකට. මම විස බීජ වැටුනේ කහ වතුරකට. කැමතිද කෙල්ලේ අනියම් ඇසුරකට? මම තද මෝලා නෑනේ මට දෝලා. ගත්තේ සැන්ඩි අඩුවෙන් බඩු ටික කරකෝලා. මල කෝලා බූබ්ස් එන ගෝලා. කර මදෙසම ඇගේ දෙනෙත අලෝලා. සමත ඇසුරු කිරිමි සමහට මහන්සි. හම්බුවක් උනේ දැන් දෛනිකවම හාන්සි. නුඹ ළඟින් ඉද්දි නෑනේ මට කාන්සි. පේපර් නැත්තම් ගමු අපි බැංකු කුවිතාන්සි. ගත යුතු නොවේද විවේක නැද විඩ. සමාජයේ කැමැත්තට ඇයි අපි විඳිනුය පීඩා. දෙන්න මෙතනින් මං ඉඩක් අපි අතරින් එපා හිඩක්. හැබැයි අපේ පවුල් දැනගත්තොත් ලෙඩක්. මගේ හිත දම්මලා ඔයා ගැන ලියවන්න. කොච්චර රාගේ වැඩි වුණත් යන්නේ නෑනේ පන්නම්. ගෙදරින් නිතර කෑවාද පිටින් කන්නම්. ඔයා කැමති නම් නටවන්න මම වන්නම්. හිත කැත්ත පය හොදරට නෙත්ත. මේ වෙලාවේ සියලු සමතාවයන්ට තිත ගැනි හදාගනි හිත බේබි වෙන අකම්පිත වැඩි දවසට පැය ගාන රාගේ සමන්විත බේබ්. ඔය යනියම් මැසුරි නුඹේ වෙන්න සිතුනි විටකදී නුඹ නපුරි. කාමයට නතු වී දහසක් අතුරින් don't take pictures පස්සේ කේස් ජන සතු වී. Yeah, come but to say, බොලදෝ, game over. Yeah, දඩයම් පස්සේ පානම් අපි එන්නේ බාලමෙන් ලේ සුවඳට ඉව අල්ලමින් අපිව දැක දුවපාන් දැක දැක දුවපාන් අඩෝ මෙල්ල වෙන්නේ අපි සත්තකින්. හැප්පුණු පස් වෙන්නේ පොළවට පස් වෙන්නේ ළඟ ඇවිලෙන්නේ ගින්න ඒක රස් නෙමේ. Hey පස්සෙන් ඒ මාර මාර පස්සෙන් ඒ පැහැදිලිවම කිව්වොත් ඔය කාගේ game over. සාදරෙන් ආදරෙන් අන්ධකාරයට පිළිගන්නවා කතාවක් නෙමෙයි මේක සුරංගන. ආයෙමත් ආවපා මං ඔලු 10 රාවණ මං දානේ දිව්‍ය ලෝකේ සාදේ දෙවියන්ගේ වේදිකාවේ රංගන. සමහර පොරවල් මාර කුරුවල් නටයි යමුතු වන්න ඒක මං එන්නේ භූමිකම්පාවක් වගේ තලෙ හොල්ල මේකයි වෙන්නේ එන්න යාළුවන් කියලා දෙන්න. මේක කරන විදිය සෙල්ලම් මුන් දිව්‍ය ලෝක පෙන්න රවට්ටන් චුටි කෙල්ල රස්තියාදු කොල්ලකෝ ගැමට සද්දෙ දෙන්නකෝ. හැදෙන වැඩුණු රංගුවේ පාර ශිල්ප හොඳට පුරුදු හුරුමේ කොළඹ ඩුවඩි තියෙන ආර තලෙ වෙනස් කරන්න නෝ. උඹලට හොඳ කරන්න බැරි ලෙඩක් මේ මං කරන්නේ බෝ. වදන් ගලන්නේ වගේ ලාවේ කියන්නේ මං ආයෙත් ආවා. මතක වෙන්නස් මොකද උන්න ගැම්ම කවදාවත් මත් එක්ක මුද ගිලිලා ආයෙමත් ගොඩ ආවා. මං ගන්න මේ ලංකාවම රැප් සාගරේ නාවා. වෙනකන් පාදම් වෙනකන් මාන් මත් වෙනවා දාන් දන් දෙන්නේ. ඉස්සර නම් දත් දෙන්නේ කෙල්ලන් හමත් වෙන දේවල් එදා සෙල්ලමෙන් තමයි අල රත් වෙන්නේ. හැප්පුණු පස් වෙන්නේ පොළවට පස් වෙන්නේ ළඟ ඇවිලෙන්නේ ගින්න ඒක රස් නෙමේ. Hey පස්සෙන් ඒ මාර මාර පස්සෙන් ඒ පැහැදිලිවම කිව්වොත් ඔය කාගේ game over. Order order පැන්නොත් අපේ බෝඩ ඇඟේම බාගනි කෝඩ උඹ වෙනවද මෝඩ ඒ තරම් චෝඩ දුදෝඩ හමාර හේ රෝඩ ආවත් මුරු ගසම් කෝඩ අපි වද ගන්න කෝඩ ආයෙමත් උඩ හති නෑ පැන්තුඩ පාරෙන් පත් වුණා අසින් වැඩමුව මොත් ජෙසි තුරන් කොයි සෙබි උපර් ගොඩ එද්දි මුද මොර देवी could अब सारे लड़कियां जान देती मुझ पर वाची लेती तो देता हूँ मैं भी कुदर 26 උමර් ලංකාවේ පිස්සුව මම්මගේ වර්ගේ අන්තිම ලේ බින්දුව इस जंगल में शेर के सामने आने पे मरता है सुअर खतरा तो है तुझ पर मगर सबके आंखें मुझ पर මං දන්නේ රුවල් මමයි හකුළුවන්නේ ධ්‍රුව තාතා වගේ මයිලු මං අධිවේගී වුණා අවිවේකී වුණා ගමනක් මිසක් තැන ලෙසි වුණා මරලත් පිටක් ආයේ වී වුණා වචනත් 20ක් වෙය හෙළිය වුණා ගලපද්දි කොලේක මොලේ දිය වුණා අතටත් කතක් වැහෙයි වෙසි වුණා කවදත් කටත්. වඩා සංවේදී වුණා. අදටත් බැලි ළඟින් දන්නේ ඒකී ගුණ. විදේශීය මුණ ඒත් දේශීය වුණා. විදේශීය රුවා ඒත් දේශීය ගුණ. ඇපොතේ තියන් ඉන්නේ බෙල්ල දඟේරියක් මුල. උඹ වගේ සියක් මැරෙන්නේ මගේ පේලියක් උඩ. මැද යහපස පානං අපි එන්නේ බාලමින් ලේ සුවඳට ඉව අල්ලමින් අපිව දැක දුවපාන් දැක දැක දුවපාන් අඩෝ මෙල්ල නවෙන්නේ අපි සත්තකින්. හැප්පුණ පස් වෙන්නේ පොළවට පස් වෙන්නේ ළඟ ඇවිලෙන්නේ ගින්න ඒක රස්නෙ මේ. හේ පස්සෙන් ඒ මාර මාර පස්සෙන් ඒ පැහැදිලිවම කිව්වොත් ඔය කන් game over. නුවර කොල්ලෝ වුණත්. රසද බටනරිය අදින්දකේ බඩ සිහින් සුළඟට මැරි ඔය සාරි පොඩ කෙල්ල එන්න කැකුළ අරන් ඉන්නේ තුඹ මැද ඔබේ සිරුසි මම ගණන් අද උදව් මම. අතර ගන්න පුන්සඳ සබඳ දම රතර මල්ලි මම පින් කඳ බෙල සබඳ තිබිකය මැද හිංසලක් සුමුදු මල් කඳක් දාගෙන පිල් එක සැපට පිල් දෙකක් සැපට කොල්ලො කළා එනෝ යනෝ රවනෝ ඉතල පලුද්ද කිය කනෝ බොනෝ කවනෝ අතර කවින්නන් කිය ගනෝ ලනෝ මවනෝ මතර පවින් මල් සර හැරි හැරි විදිනෝ. මගේ මනෝ කය පාවේ මම නිදයිදි ගැසිලා නැගිටින්නේ ආත්මය ඇඟට ඇතුළෙදි රැප් පහන් වෙද්දි හිතුණ දේව ගොඩක් තෘෂ්ණාව ඊර්ෂියාව වෛර ලෙඩ තුනක්. තද පද තව ඕනේ නෑනේ මට ගමේ හුලං වැදෙන සැප සිගරට් ගාන කුඹුර මැද අඩු සීනි ප්ලේන්ටි ඇයි හඟු බෑව අතලා හෙට රෑනේ ජීවිතේ සැප ඉන්නේ ඔයා ළඟ. ළඟ හොඳයි කඳ ඔයා ගාව නෑනේ ගඳ ගහලා රා ගල උඩ මම ඉන්නේ බහලා මත බුලත් කාලා කට රතුයි මූණ සුදුයි කොළු රතුයි ඇඟේ බලු නෑම බලුයි ඔයා සුදුයි මම රළුයි. දෙව් උඩුන් පහසලක් කඳු කර මත හිඳ ගලන දිය දහර නොසුඳෙන පිරිසිදු පවන ගෙනෙන වන අරණ හමයි දස අත අප දහදිය නිවන විහඳුන් රඟන නීල උඩු දුවන ඌ ගයන මිහිරි ගී දෙස වින පිනන සුන්දර රටමු කැටය කිලක ඉපදුනේ මේ ලංකාවේ අපි කර පින් කරන පාප මිත්‍ර සේවනය සැපට මෝහනය මෝක්ෂය කතා කරොත් වෙන්නේ චරිත ඝාතනය භීෂණයත් එක්ක මට ඇහෙන වීණ වාදනය සල්ලි පස්ස නැති පස්සෙන් එන්නේ පොලිස් වාහනය. පෙර කළ පිනකට යහතින් ඉන්නේ තාමත් එක දෙයක් වද දෙන්නේ ඔළුවේ හැමදාමත්. මම මැරුණු දවසට අඬයි හඳේ හාවත් අහන්න වෙන්නේ මේ වගේ වද කවදාවත් ආයෙ. හැමත හැම අමතක වන තරම් විසි සල්ලි හොයන්. හැමත ළඟ එකක් මිස දුර කෙනෙක් කිසිසේම නොදාන්. ණයට හරි අතින් කටින් එලන් ගිහින් ගෙදර දොර පුරාන්. පිනට රටක වාන් මැතිල තුතු ඉරාන්. ඒ මේ රටේ ඉන්න හිටින්න තවම මගේ කළු පුත දෙන්නේ නෑ. කොළන්ට සේවය කරන්න පුළුවන් නම් ඔක්කොම ජපන් යන්නේ නෑ. ගැටක වැඩි දැන් දුප්පත කොසල කොහෙද අඳුරන්නේ? වාසිය හොයන්නේ කවුරු බලන් ඉන්නේ කාටවත් වාසියක් නෑ. පටන් ගත්තේ දින පත්තු කරලා පත්තු. දැන් කරන්නේ සිංහරාජ කැලේ මට්ටු. ලෝක උරුම මේවා ලංකාවේ තියෙන වස්තු. කපලා බෙදලා දාලා රජ වුණත් දෙයියෝ කරයි මට්ටු. එලි සමය සමය මට කළ මැස්මක් අතුර උල්ල පසට දැම්ම හිස් වැස්මක්. මම ජරාවක් නම් උඹලා නිල මැස්සන් නැදි වැස් නැවිදෙන්නේ රැස් නැති නෑ දෙවියන්. කොත්තල විතරයි දැක්කේ හත් පෙතිමන් මගේ උන්ට විතරයි ගැම්ම දිලිසෙදි මං එරියන් කිව්ව කට මාව පෙනියන්. හැරවුම් ලක්ෂය පිළියන්දල. කොල්ලෝ වුණත් ආ කොල්ලෝ කොල්ලෝ වුණත් ආ අපි කාලා ඉන්නේ රා ගමේ කෙල්ලෝ ඕනේ බ්‍රා. නගර කෙල්ලෝ අපිට එපා උන් හෙන චාරා කෝ බැගේ නම් දියන් අනේ මගේ මැණිකා. යුගම් බලා පීනුව කොච්චර සැර වුණත් දන් දිය විකෘති මායාවෙන් නෙළුණු යුගය අවසන් විය. සිංහාසනේ මගේ ආයෙ තයි මේ උඩු රන් ගිය. ලුල වලේ නැති නිසයි කඳ දැම්මේ සිද්ධිය. ඒකයි ආවේ ගලවන් කොටු කරලා තිබ්බ බිත්තිය. හිතෙන දේ කරන්න එපා මට ඉර්ධිය. උඹලා මාව දන්නේ ස්මෝක් කනේ මං උගේ බිල්ලිය. අහසෙන් පොළොවට වැටුම් නෑ මං වැටුනේ පොළොවෙන් අහසෙන්. ඇඟට ඇඟටමයි අමාරු හරක නැගලා ඉන්නේ මෝරු රටක ගුණ වයන් කන ගෝලු ජනතා සේවය කරන මෝලු නරක වාද බෙදිලා පීන බෙදිලා තාම ඇඳලා ගෝන්නු ඡන්ද ඉවර බණ්ඩි ගොයම පැගුව ගැව්ව බූරු. කියන්න කෙසේ කිව්වා කිසන්න ඇසියෙන් යුතු සියෙන් මම දැලි පියෙන් කිරි කද්දි උඹලා අවසියෙන් දැන් මසියෙන් වෙනන වෙන් කරලා කිරි දියෙන් උඹලා හිතන කොට ස්මෝක් අඩි කානා කිරි රියෙන් මං තනි කොරියා එකට කෑවත් බොක්ක වෙනස් එවුන් කුමට සුද්ධ සිංහලෙන් කිව්වොත් සුප්‍රානු සුනක ඩෝල් ජාති මෝල් ජාති බොන්න මං දැන් උන්නට ඇම් වැක්කේ නැති කැඩන් එක ආයේ මං උඩට. නුවර හදුනේ කොල්ලේ මං කෙලවස මගේ හැමද කොච්චර ආසද කිව්ව බං උන් එනවා මගේ ගමට ලංකාවේ කොල්ලේ මං ඒක කළු මගේ හැම අනේ මම දැන් මම දැන් පද බ ඒකේ බලන්න පද බ ඒකේ බලන්න ඉල්ල කෙලමයි රට යන්නේ. වෙන්නේ නෑ යාලු. මට මිදෙන්න ඕනලු. දරුගෙන ඉන්න බෑ යාලු. තව හිතන්න ඕනලු. මට වෙන්නේ නෑ යාලු. මොකද වෙන්නේ කොළඹ වෙළඳ බදන මේ වාටුවට සෙල නැවිසි එනවා හයට බෙහෙත් දෙනවා ඇවිත් හිතට මුලින්ම බෙහෙත් දෙන්නේ හිතට පස්සේ ඉතුරු දෙකයි එකට අන්ධකාරයි රෑ එළි වෙනකන් ලේසර් එලි වටේම වාටු අංක 0.2 1 4 මලියා යාළුවෝ ටිකයි මෙතන තමයි කරලා ඉන්නේ නතර කෝටිය ලෙඩ ඇතුලේ ගොඩ එළිය දීපා වතුර පොලින් ගැහිලා ෆෝකස් කරන් ඉන්නේ හිලෙන් දාන යතුර. දැවෙනවා මිතුර මා කෙස පෙනෙන්නද මොහොරය නොබ නොදුටු ඒ ඉඳ හිට ඉන්න කරුමේ පින නොම වේ ඉන්න දැනගෙන ඉන්න තැන ඉඳන් ඉන්න පාළුවේ ගමන මේ පෙතක් නෙමෙයි මලේ හිතක නොම වේ සිරි සිතක සිරි සැරසිලා බොරු වේ යෝ බ්‍රෝ මේක ධර්මේ නුඹ මදින එක මේ පොළොවේ වැටිරෙන. Johnny Lane එළිය බැලුවා ලෙඩ ඇවිත් පොල්මේ නමක් ඇතත් නැතත් කියපන් කටු වස් මිස මේ පොරමේ half baked තෝරනේ කොළු හස්ලින් බෝඩ් එළිය ඇතුලේ කියලා නෑ කරුම දෙපැත්තටම දෝලවිය ගම පුරාම සර්ච් රෝගියෝ තනි භීෂණ මී දාලා ෂොට් දෙකයි වාටුවම සීරුවේ MBBS තෙරේ මුල්ලා අය සීමා වීදි ඩෝකා බෑලා ඉන්නේ රොකට් එකේ නර්ස් ඉන්නේ. මේ මට නරක බලන්න දේවල් උඹේ මගේ එකම බඩ තියෙන ලේවල කිව්වේ නම් අපි නම් කිව්වද ප්‍රොටෙස්ට් මට කැඳ කිල කිල රැප කළ උඩ දේකොල. ඔන්න ආව ඇල්ෆා ආයේ දරම නෙමෙයි මේ කුණටුව කාගේ වැහි නැතත් අකුණු මේ අබුත් දස කාලේ මං ආවේ දඬු මොනරේ නැගලා රාවණා වගේ දැන් ආයේ ආ. ලකර එලකින දේ අප නැති දෑ නින්ද පෙළලා අපි දවල්ට මං නිදී මයි දගපු තීරණ ගැන සතුටු වෙනවා අද මම ඇවිත් ඉන්න දුරවලදී. ඇති වෙලා ඉතින් මට මහ මග කට්ට ගෙදර බරට යන්නේ මට මොන රස්ස දිනට කනවා කියලා ඩොප් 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 පෝස කෙල්ල තම කන වෙන්නේ දැන් පීසා. වරු දන්නවා ටක්කෙට මචං අත නොගාවට යකඩේ පස් තුනක් මා පොළවේ ලිව්වා උසම තැනක මතකේ පිච් එක ඉම්බා කොල්ලා ගහලා සනා වගේ සතකේ කීපන් ඩෝකියා ඩක්ස්ය දවසක ඇවිල්ලා වඳින්න ඉන්න වගේ තබලන් අපි දැක්කා කියන්න මරුවත් මරලා දැක්කා වඳින්න මොකුනද කියලා මගේ නාදී කොලයක බඩු පපන්න පොඩක් දුන්නා. තනි වෙන තුරු එක දෙක දුටුවා තව හති වැටුනම හිත වැටුණා. වෙන්නේ නෑ යාලු මට මිදෙන්න ඕනලු. අරුගන ඉන්න බෑ යාලු තව හිතන්න ඕනලු. වෙන්නේ නෑ යාලු මට මිදෙන්න ඕනලු. අරුගන ඉන්න බෑ යාලු තව හිතන්න ඕනලු. සඳ කිමිද කඳු පන්තිය මත වැතිරේ මද සුළඟ සමග ගත හානට තේ මලු වේ වැලි පතුලට සැප වේ නැති වේ හෙට තුන් බිය නැති වේ සඳ කිමිද කඳු පන්තිය මත වැතිරේ මද සුළඟ සමග ගත හානට තේ මලු වේ වැලි පතුලට සැප වේ නැති වේ හෙට තුන් බිය නැති වේ. මං නැතුවම තැනකට ආවේ සිටියම මත දෙලක නුවර කරුණාවෙන් බදගෙන කෑවේ ඒ තුන්නට බෑ මම දෙන්න ඒක වැරදි මං අදගෙන ආවේ ඒක කිසි බෑ දෙන්න යට හඬ ඇති තමයි ගලපාරේ සංගීත නඩුව ගන්න. තනි වෙන තුරු එක දෙක දුටුවා තව හති වැටුනම හිත වැටුණා. එම්බල මන්න මල මහ තදින් පස්සේ උඹ අවසానයි. මට හොඳ කෑම කන්න වෙන රහට. නොයෙකු දැනුම මැද ඉන්න වෙවි උඹ සාල වැඩ නෑ පාටි වැඩ ගෙදර වර ඕන කල හලේ හමර හැඳ හැඟේ කළු වරේ අද පිළි මරන් හිත මිත්‍ර නෑද සනු හර වැඩේ රැගේ කට්ටියද මූ ඇඳුන මේ දොරේ උඹ පොඩි කොල්ලෙක් නෙමෙයි දැන් හෙන වගකීමක් කාරේ බැඳ මුල්ල කාලේ ප්‍රේමේ අරන් පස්සේ දිගම වරන් අල්ගෙන් යන් උඩින් ඇදේ දොරේ දාපු උඹේ සර රැඳෙන එපා රෝගී වෙයන් හුරු පයෙන් සර මරන් දුවපන් කණි කොම සුසන්ති තමර අරන් එල්ල ගිය සිටින් බලන්න මුවේ පැති කියලා මම. යන්න මල්ලි තාමත් හිතන් ඇති. නෑ මං දැන් කියන්නේ දැන් කිව්ව දේවල් ඇති. මං තවත් දේවල් කිව්වොත් ආයේ වැටේ මූට හම්බයි මමයි බෙදන් කැවේ එක පතේ එක කෙහෙල් කඳේ වසේ අඩු වෙයිද අපේ අත නාපු ගැලේ දොලේ. උඹ සාධාරණ වගකීමෙන් බර වෙවි මොලේ. පිටි සීනි පරිප්පු හොයන්න උඹ යාවි පොලේ. කියපන් නැත බොරු කියන්න එපා හංගලා. බලන්න එපා දිහා වෙන බාලිකාවල් හංගලා. රඟලි බැඳ රණි මුතු කපලංගලා. සන්තෝෂේ ඉතුරු දුක තියපන් හංගලා. කසාදේ ලියවිලා පුරුෂ කට පියවිලා. ෆුල් පැකේජ් එක එන්නේ ලයිෆ් ටයිම් කියවිලා. ඔව් එක ඇලපිලා එහා මෙහා වුණොත් එන්න වැළපිලා. ආරම්භ වැළවිලා පස්සේ පපු තැලපිලා. මේස පුටු අල්මාරි දැවැට පිරිවර එල්ලුවොත් මසිනා දෙය යහසොන කරුවර. ගෙදරම අලු වෙවි ඉවසන්න බැරි තරම්. ගෙදර රණ්ඩු එක්ක යනෝ නෙවෙයි උඹ අරන්. ස්වරූපෙන් වෙනා වැඩ සහිත හිර ගඟන් එනා හුරේ දාගෙන දැන දැන දැනම වෙයි ස්වරූපෙන් වෙනා වැඩ සහිත හිර ගඟන් එනා හුරේ දාගෙන දැන දැනම අර නඩුව. උඹ නොදනිද තනි යහනේ නැත සහනේ. නාකි වේලා බැඳ සැප නැතේ අඩ පාන වේ. ජීවිත කෙටි හරි කාලේ නොබැඳොත් එකක පාන දුක සැප බෙදා ගන්න කෙනා හරි හැටි දන්නේ. යෝ තුන් මෙල කන්න දෙන්නේ සම්බු හරකි මේ කනේ නානා විද කෑම සෙල්ල කර තාම මුළු කාලේ ගෙවනව එලෙසම සන්තෝෂෙන් ඉන්නේ හැමදාම. දනි හරි ප්‍රමාණ කෑමට තුන පහ ගාන කොට කාන බොන දේවල් ගණන් ගන්න සත පහකට. නසරාණි අවවාද ගන්න ගානකට බාල කාලේ සිට හදගත එක ගානකට. ආරෝග්‍ය කේන්ති වගේ සෝඩා බෝතලේ පැටලුණාට උඩ වෙඩි රත් වෙනව තෙතලේ මේ හෙට්ට ගනි බෝතලේ. හෙට්ට වෙන කපාට දැම්ම දෙන්නේ නෑ කරච්චලේ නෑ බැඳ පාපා සැප මම බෙදා කන වෙත්ත මෙන් මාද කෙහෙල් කොල්ලේ නාන වැල්ල කොල්ලේ. නැතිනම් මඩ උණු වෙලේ පොඩි කාලේ ඉඳන්ම ඉන්න උන්නත පිළ මෑරි ඉපදුන කම දෙක නොවේ මගේ මලේ. රත්තර කෙල්ලෙක් එක්ක මතට බඳ වැඩි ඔයා ගැන අමාරුය මසින් එකේ මා වැනි. ලස්සනම නංගල දැක්ක තිත්තට නොගාවදි ඉන්න එක කෙල්ල වැනි වීරෙක් සිනමාවේදී. ලාබාල කාලේ ඉඳන් අම්මලාගේ උකුලේ මා උනා බාල කොල්ල කෙල්ල තුනක් ඇතුලේ. රජෙක් වගේ බලාගත්තේ තියන් ඉස්ස මුදුනේ. ආදරේ න වෙනසක් නෑ පස්සේ වුණත් මගුලේ. කෙල්ල කෙල්ල කාලේ වැනි වැනි අතලක ඉන්න ඕනේ. බැරි නම් නැගිටලා තමයි ආවේ. මරදාසේ මරදාසේ දාන්න ඕනේ. ස්වරූපෙන් වෙනා වැඩ සහිත හිර ගඟන් එනා හුරේ දාගෙන දැන දැන දැනම වෙයි ස්වරූපෙන් වෙනා වැඩ සහිත හිර ගඟන් එනා හුරේ දාගෙන දැන දැන දැනම අර නඩුව. Yeah, guess who's back? Yeah. Bela full Hindustan, rapper Bollywood අප Shah Rukh Khan. අපි හැදුවේ මං අද ගන්න බැරි ඉලක්ක. පැණි ටික නැත රස නෑනේ පැණි වරක. එයා ගොන වෙලා බොරු අන උඹ අරක. දයලු දැන කෙල්ලක පෙනලා ගෙදරේ පුත් හොයන්නේ යබන්. පොඩි වෙති එක කන යාළුවෝ නන්නවා කටයුතු කරන උදව් කරන්න. මං පිස්සුවේ කැරකුණ කොල්ලොඩ රැප මට ජීවත් වෙන්න හේතුවක් වුණා. අගනින් එක කෙල්ලෝ හින්දා මැරෙන්නේ මොකට වෙන්න එපා උඹ මෝඩයා පෙන්නපන් හොඳට ඉඳලා. සෙක් කරවලා කෑවා මගේ වාලි. සයිකලේ වැස්සක් කරවලා වැදගෙන ආයේ කාලේ. කිව්වා මේ දැන් අසම් මුල්ලා නෑනම හෙව්වා ඊයෙන් සුදු මං දන්නේ නෑ වැස්සක් වගේ හංගන්න බෑ ආලේ බං අහන්නේ. යාළුවෝ තිරිසන් ගායේ බැඳා අයිලන්ඩ් වයිබ්ස් DJ දෙන්නේ අපි මේ ඉඳන් කන වැයේ ඉඳන් මුගලක් කියනවා වගේ ඉඳන් ට්‍රක් එක දාන්නේ නමේද ඒ ටී පහේ ඉඳන්. ඇඳලා නම් බොද පිටර විනාඩි උඹ නම තප්පර නම්බර මච අර පොම්බල උඹ වරස බොඩි පුල කෙල්ල ගිය කියලා නෝනේ ඇඬුවේ අද ඉන්න වැඩ කොට නැති බල්ලෝ බිරුවේ හිතෙන් දැනෙන්නේ තමයි කෙරුවේ මොකද ඒ කාලේ කවුරු නෑනේ උදව් කෙරුවේ..